ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය දලදා වහන්සේ වඩම්මන්න යලි එන්නැති නැදුන්ගමුවේ රාජා නැදුන්ගමුවේ රාජා ජාතික වස්තුවක් ලෙස නම් කරයි Gas now muhude, Janatavage bade gas pattuvei. Tel ada nevei heta, Indana mila ihaladana vevida. Hingaya attatama badada sita avasan vevida. Viduliya ithiri karanna vidhi pahan nivanna, Mudal lamathi Basil upades dei. Merata vishalatama cementi kamhale weda janapati agamathi pradhanathwen aramei. Cardinal Himi exa jatin ge manuhimikam komisamata katha karai. Run sanchita te tawat metric ton tunai. Videshorakya niyuktikin ge preshana dollar million high siya sita tun siyata basi. Dollar arbudayin godayanne kohomada. Samagi janabalavege kolamba karyalayata madurala bittara gahai. Deshiya pawath vetai mulinma avadahanaya. අපේ රටේ තෙල් අර්බුදය දැන් නාසයටත් උඩින් ගිහින් මේ අතර වාරයේ ලෝක තෙල් මිල දිනපතා ඉහළ යනවා බොර තෙල් බැරලයක් අද ඇමරිකානු ඩොලර් 130ක් දක්වා ඉහළ ගියා වසර 13කට පසු වාර්තා වූ ඉහළම අගයමයයි මෙවන් පසුබිමක ඇත්තටම අපේ රටේ ඉන්ධන අර්බුදය විසඳන්න පුළුවන් වේවිද අපේ ඉන්ධන මිල තව තවත් ඉහළ යාවිද Aperati, Dainiku petrol avashitavu, metric ton, pandahasak vanava. Diesel metric ton, high the hasak avashai. Bomithil metric ton, high siak pavichikiranva. May Indinavargalabagani medi, digukali negivisum, ita vedagat. Ehidi, visheshin, neugastu saha, rakshanagastu, yam staffer matamakatapavatwaganyamin, give him kalhaki. Atthirima, aperatu, atsankaratibu, even digukali negivisumak, pasuki, janavari valin, avasanfuna. E samagama, Elliot Ave, Hadi si, miladi ganim. Other bohovita, ඉන්ධන මිලදී ගන්නේ හදිසි කියන ලේබල යටතේ මෙහිදී සිදුවන අතයට ගනුදෙනු එමටයි දැන් මාස කිහිපයක සිට අප ඉන්ධන මිලදී ගන්නේ එදා වේල ටුවර්ස් ක්‍රමයටයි ඩීසල් නැවක් ආවත් පෙට්‍රල් නැවක් ආවත් ඒකේ තියෙන්නේ මෙට්‍රික් ටොන් 37000ක් හෝ 40000ක් පමණයි විශේෂයෙන් ඩීසල් නැවක් ගොඩ බැවුත් දවස් 6-7කට තමයි ප්‍රමාණවත් ඒ අතරින් ඩීසල් විදුලි බලාගාර වලටත් දෙන්න වුණොත් දවසකට මෙට්‍රික් ටොන් 6000ක් විතර ඕනේ සතියකට එක් නැවක් ඇවිත් මදි තරමට Then Prashneya Ududuala. Hitupu Amati Gamman Pilat, Telkinina, Kramakina, Katakarna Venbutter, Tawa Davas Tunatai, Hatharatai, and Nikia Hitia. Aperati Pamanak Neve, Loke, Own Hamarataka, Janatawa, Atevashadeval, Hingavinakota, BI. Enisa, Ateti and Tutu Dekaviadam Kerala, Vadipur Aran Tiaganva. Parliament to Mantrini, Gita Kumar Singh Pava, Aurut the Kutta, Indana, Gether Genichabava Kua. Then we have Nabank in the Minamula. The Lake of Kula Kila. Other again in the Ilagana, Samaki Janabalvege, Gala district, Tarun Balamandala Lekam, Kanishka, Lanarol Mahata Peminia. Hariana diesel is Mika, Tina Gila, Eganisa Apitame, Dawasganam Pagan, Vedapaluka and a polling in the back, Eganisa Piava, Gita Kumar Singh, Mantri Tumia, petrol diesel, Ilagan Pulandikila, Kitakau, never a mother did it. Petrol Saha diesel, Dainika Paribojane, Vedivi Etibava, Satyak. Ape Ratata, then Aurdu Dekakthise, Arutin Vahan Avit Netnam, May Hadisie, in ඉන්ධන පරිභෝජනය වැඩි වෙන්නත් බෑ. ඇත්තටම කිව්වොත් ඉන්ධන අර්බුදයට ඩොලර් හිඟය බලපාන බව ඇත්ත. නමුත් දුර්වල කළමනාකරණය ඊටත් වැඩියෙන් බලපා තිබෙනවා. ඉන්ධන නැව මුහුදට ආවට පස්සේ ඩොලර් ඉල්ලනවා නම් ප්‍රමාද ගාස්තු ගෙවන්න ඕනේ. එහෙම දිනකට එක නැවකට ඩොලර් 18000ක් විතර ප්‍රමාද ගාස්තු ගෙවන්න වුණොත් නැව දින 7-8ක් මුහුදේ තිබුණම ඩොලර් වලින් රුපියල් වලින් ගාණ හදලා බලමු. අඩුම ගානේ රුපියල් කෝටි 2කට වැඩියෙන් ප්‍රමාද ගාස්තු ගෙවන්න ඕනේ. පසුගිය මාස කිහිපයේ තුල ඒ විදිහට මේ ඉන්ධන නැව්වලට කොතරම් නම් ප්‍රමාද ගාස්තු ගෙවුවද කියලා ඇත්තටම රටට කියන්න. එහෙම ගෙවන්න සල්ලි කොහෙන්ද? නැවට ගෙවා ගන්න සල්ලි නැහැ ඩොලර් නැහැ කියන රටේ නැව්වලට ප්‍රමාද ගාස්තු ගෙවන්න සල්ලි කොහෙන්ද? ඒ කාගේ සල්ලිද? ඇත්තටම ඉන්ධන අර්බුදයේ 50%ක් ඩොලර් හිඟේ වගේම 50%ක් දුර්වල කළමනාකරණයේ බව කිව යුතුයි. ඊයේත් අදත් රට පුරා ජනතාව ඉන්ධන පෝලිම්වල අපා දුක් විඳිනවා. මේ අතර අලුත් බලශක්ති ඇමති ගාමිණී ලොකුගේ කියන්නේ අනිත්
එදා සිට ඉන්ධන හිඟය අවසන් කියලයි. හුඟක් තැන්වල තෙල් ප්‍රශ්නයක් නෑ, දැන් පෝලෙන් ටිකක් අඩු වෙලා තියෙනවා. අපි විශ්වාස කරනවා දැන් අපිට අලුත් තෙල් නැවක් ඇවිල්ලා තියෙනවා. වරායට මැට්‍රික් ටන් 28,300ක් අපි බලාපොරොත්තු වෙනවා. ඒක අද නැත්තම් හෙට බෑයිම් කටයුතු කරන්න. ලබන බදාදා බ්‍රහස්පතින්දා වෙනකොට මේ රටේ පිරවුම්හලු තුළ තියෙන පෝලිං ඉවත් කළ මහජනන්ට පරණ විදියට තෙල් ගැනීමට අවශ්‍යතාවය අපි ඇති කරන්න යන්නේ. පුළුවන් මේ තෙල් මිල වැඩි වෙනවා. එහෙනම් අපිට මිල පිළිබඳව රජයත් එක්ක සාකච්ඡා කරලා තීන්දුවක් ගන්න වෙයි. බැලු බැල්මට නම් ඉන්ධන හිඟයටත් බාලගිරි දෝෂය වගේ. බොහෝ පළාත්වල ගොයම් කපන බූතියත් ඉන්ධන නැති නිසා දැන් හොල්මන් වෙලා. පොහොර නැමැති ගහින් වැටුණු ගොවියට දැන් ඉන්ධන නැමැති ගොනත් ඇනලා. මීට දින කිහිපයකට පෙර බලධාරීන් පැවසුවේ විදුලි කප්පාදුව පස්වනදායින් නතර වන බවයි. අද 7 වෙනිදා. හැබැයි තාමත් පැය 7-8ක් විදුලිය කපනවා. මේ විදුලි කප්පාදුව අසවල් දින නතර කරනවා කියලා විදුලි බලධාරීන් නිවැරදි පිළිතුරක් ජනතාවට දිය යුතුයි. පාසල්ද අද යළි ආරම්භ වුණා. විදුලි කප්පාදුව පාසල් දරුවාගේ සිට සාමාන්‍ය ජන ජීවිතයටද දැඩිව බලපෑම් එල්ල කරමින් සිටිනවා. පස්වෙනිදා ඉඳන් විදුලිය විසන්ධි කරලා ජනතාව අඳුර තියන්නේ නැහැ කියලා රජය ජනතාවට පොරොන්දුවක් දුන්නා. පොරොන්දුව දීලා පැය 24ක් යන්නත් කලින් පැය 2යි විනාඩි 30ක කාලයක් විදුලිය කප්පාදු කළා. මේ නිසා සති අන්තයේත් අඳුරේ ඉන්න ජනතාවට සිද්ධ වුණා. අදත් පැය 7යි විනාඩි 30ක කාලයක් විදුලිය කප්පාදු කළා. කවද මේ රවට්ටන්න හදන්නේ? අර්බුදය විසඳිලා නැහැ. සමහර වේ දීලා තියෙන කාලසටහන් වලට සම්පූර්ණ වෙනස් ආකාරයෙන් විදුලිය යන හිටිනවා. පාසල් යන දරුවන්ට තමන්ගේ අධ්‍යාපන කටයුතු ක්‍රියාත්මක කරගෙන යන්න හැකියාවක් නැති වෙනවා. වගේම කර්මාන්තශාලාවල නිෂ්පාදනය යන හිටලා තියෙනවා. අපේ රට ඉන්ධන ගේන්න ඩොලර් වෙන් කරනවද, එහෙම නැත්නම් බැඳුම් කරේට ඩොලර් මිලියන 500 ගෙවනවද කියලා ආණ්ඩුවට තීන්දුවක් ගන්න තිබුණා. රටේ ජනතාව ජීවත් කරනවාද කියලා මේ වාගේ හදිසියේ මේ ඩොලර් මිලියන 500 පාවිච්චි ගෙවීම තුල මේ තත්ත්වය උදා වෙලා තියෙනවා. විදුලි කප්පාදුව සිදු කරන කාලයේ ඉදිරි දින දෙක තුලදී අඩු කරන්න පුළුවන් වෙයි කියලා මහජන උපයෝගිතා කොමිසමේ සභාපති ජනක රත්නායක මහතා පවසනවා. තව දවස් 2-3කින් විදුලිය නිපදවීමට අවශ්‍ය තෙල් සංචිත ලැබෙනවා. ෆෝනස් තෝගයක් මෙට්‍රික් ටන් 30,000ක් තියෙන නැවක් වරායට ඇවිල්ලා තියෙනවා. ඒ කොට බෑම ඒ ටෙස්ටිං වුණාම හෙට රාත්‍රියේ සිදු වෙයි. ඒ කියන්නේ අනිද්දා උදේ ඉඳන් අපිට ෆෝනස් ලැබෙයි. ඒ අනුව අපිට අවශ්‍ය ඩීසල් ප්‍රමාණය ලැබුණොත් එහෙම මේ විදුලි කප්පාදුව මෙච්චර පැය ගානකට යන්නේ නැතුව අපිට අඩු කරගන්න පුළුවන්. ජල සංචිත ප්‍රමාණය අඩු වීම තමයි අපිට තියෙන එකම ප්‍රශ්නය. ඒ කළමනාකරණය කරගෙන සිදු වෙනවා. ඊළඟ මාස 1 හැමාරේ වැස්ස එනකන් මේ තත්ත්වය අපිට පාලනය කරගෙන ජලය මගින් නිපදවන විදුලිය අඩු කරගෙන යන්න අපිට උවමනාවක් තියෙනවා. නැත්නම් අපිට මේ ජල සංචිතයේ කළමනාකරණය කරගන්න බැරි වෙනවා. සියලුම ඉන්ධන අපිට ලැබුණොත් මෙගවස් 2500ක වගේ ප්‍රමාණයක් අපිට දවසට යන්නේ කරන්න පුළුවන් විදුලි ඒකක මෙගවස් ප්‍රමාණයක්. එතකොට අපිට සාමාන්‍යයෙන් පැයකමාරක් දෙකකට වඩා අඩු ප්‍රමාණයකින් මේ තත්ත්වය අපිට විසඳ ගන්න පුළුවන් වෙයි. නැවත වැසි ලැබෙන තුරු විදුලි කප්පාදුව ඉදිරි දවස් කීප ඇතුළතදී අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ අතරේ අපේ රටේ වීදි ලාම්පු වලින් යම් ප්‍රමාණයක් නිවා දමන්න මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ආණ්ඩුකාරවරුන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ පවතින විදුලි අර්බුදයට යම් විසඳුමක් පිණිසයි රට පුරා 10,000කට අධික වීදි පහන් ප්‍රමාණයක් ඇති බවයි වාර්තා වන්නේ. මේ වීදි පහන් සියල්ලම විදුලි භාවිතයේ උපරිමයට පවතින වේලාවක නිවා දැම්මොත් මෙගාවොට් 25ක ධාරිතාවක් ඉතිරි කර හැකි බවයි විදුලි ඉංජිනේරුවන් පෙන්වා දෙන්නේ. මේ වන විට වෙළඳපොලේ බරපතල ගෑස් හිඟයක් නිර්මාණය වී තිබෙනවා. ගෑස් නැති නිසා ආපන ශාලා සහ බේකරි වැසී යාමේ තත්වයක්ද මේ වන විට නිර්මාණය වී අවසන්. ගෑස් නැව් 3ක් මහ මුහුදේ ඩොලර් නැතිව නැන්කුරම්ලා තිබෙනවා. පිටරට ඉඳන් ගෙන්නපු ගෑස් නැව් 3ක් දින 7ක් තිස්සේ මහ මුහුදේ තවමත් නැංගුරම්ලා තිබෙනවා. නැව් ටික නිදහස් කරගන්න අපේ රටට ඩොලර් නැහැ. ඩොලර් නැති නිසා මෙරට වාණිජ්‍ය බැංකු ණයවර ලිපි නිකුත් කරන්නෙත් නැහැ. මේ නිසා ආයෙත් අපේ රටේ ගෑස් හිඟයක් ඇති වෙලා ආයෙත් ගෑස් සිලින්ඩර හොයාගෙන කඩයක් කඩයක් ගාන යන්න මිනිස්සුන්ට සිද්ධ වෙලා. තියෙන ආර්ථික අර්බුදයත් එක්ක තුන් වේල නොකා එක් වේලකින් බඩගින්න නිවා ගන්න පුංචි මිනිහට අද කහට කෝපයේ බොන්න තියෙන තැනත් නැති වෙලා. කඩෙන් ගාම කන්දන්න කඩවලුත් වහලා. මොකද දෙයියනේ මේකට කරන්නේ? මේ බලන්න මේ වැඩ කරලා කන්නේ නැතුව කඩ අටේ හොයන කඩයක් තේකක් බොන්න නැහැ. මිනිසුන්ට දුක සල්ලි දීලා ගන්නත් නැහැ, කන්නත් නැහැ. අපේ මිනිස්සුපත් කරපු ආණ්ඩුව වැඩක් නැහැ කියලා. මේ ආණ්ඩුවේ හැමදේම පොලිමේ තමයි ගන්න වෙලා තියෙන්නේ. හැමදේම පොලිමේ. වැඩ ගැවල කොහමද දරලිපක් ගන්නේ?
සති දෙකක් විතරන ගෑස් නැහනේ ෆේල් ලාන්ඩෝ ෆේල් අනේ මන්දා ඉතින් මේ ජනාධිපතිතුමාලා මොනා කරනවද කියලා රටේ තියෙන ගෑස් අර්බුදය නිසා ආපන ශාලා රසක් වසා දමන්න සිදු වෙලා කියලයි ආපන ශාලා හිමියන්ගේ සංගමය කියන්නේ ලංකාවේ සියලුම හෝටල් ආපන ශාලා ආහාර පාන සකල ස්ථාන 160ක් අද වෙනකොට බහලා ඉවරයි ගෑස් සහ ඉන්ධන හිඟය තවත් දවස් දෙකක් තිබුණොත් බේකරි 175ක් වහන්න වෙයි කියලා කුඩා හා මධ්‍ය පරිමාණ බේකරි හිමියන් කියනවා මේ ගෑස් ඉන්ධන සියල්ල හිඟවීම නිසා මේ වෙනුවට බේකරි කර්මාන්තය හෝටල් කර්මාන්තය ආපන ශාලා කර්මාන්තය කඩාගෙන වැටලා තියෙනවා. ලබන බදාදා වෙන විට වෙළඳ පොලේ ගෑස් ටික නැති වුණොත් තෙල් ටික නැති වුණොත් බේකරි 175ක් විතර වහන්න වෙනවා. මේ විදිහට මුහුද මැද්දේ ගෑස් නැව තියාගෙන ඉන්නකොට රටේ මිනිසුන්ගේ බඩේ ගෑස් වැඩි වෙනවා නේද කියලා හිතන්න. අපේ රටේ පාලකීන්ට බැරි වුණේ ඇයි කියලා අපිට ආයෙත් අහන්න වෙනවා. අපි ණය ගෙවනවා. අපට ණය ගෙවන්න පුළුවන්. අපි ගාව ඩොලර් තියෙනවා. මේ කතා අපට පසුගිය දින කිහිපය පුරාම අසන්නට ලැබුණා. අනිත් පැත්තෙන් ගෙදර ගිය ඉන්ධන ඇමති ගම පිල සෑම විටම කිව්වේ ඩොලර් නැහැ ඩොලර් දුන්නොත් ඉන්ධන දෙනවා කියලයි. ඩොලර් වලට මොකද උනේ? මොකද වෙන්නේ? ණය ගත්තොත් ගෙවන්න ඕනේ. විශේෂයෙන් රටක් ලෙස ණය ගත්තොත් ගෙවන්නම ඕනේ. නැත්තම් ලෝකෙ ඉදිරියේ හැල්ලුවට ලක් වෙනවා. හැබැයි ගෙවා ගන්න බැරි කාල තියෙනවා. ඒ වගේ වෙලාවක තනි පුද්ගලයින් සීම සමාගම් පමණක් නෙවෙයි රටක් ලෙසත් ණය ප්‍රතිව්‍යුහගත කරගත යුතුයි. අපේ රට ඇත්තටම ඉන්නේ අර්බුදයක. ප්‍රධානම විසඳුම මේ ණය ප්‍රතිව්‍යුහගත කර ගැනීම. නමුත් රජයේ දිගින් දිකටම ඒ වෙනුවට අපිට ණය ගෙවන්න පුළුවන් කියලා කියමින් ඉන්නවා. ඇත්තටම ණය වාරික සහ පොලිය ගෙවන්න වෙන්නේ ඩොලර් වලින්. අපේ විදේශ සංචිත තියෙන්නේ අඩුම තැනක. මේ ණය වලින් භාගයක් ගෙවන්න අපි රන් සංචිත විකුණා දැමුවා. රන් තිබුණෙත් මෙට්‍රික් ටොන් 6යි. මෙට්‍රික් ටොන් 3ක් විකුණුවා. දැන් තියෙන්නේ තවත් මෙට්‍රික් ටොන් 3ක් විතරයි. මේ රන් විකුණුමෙන් ඇත්තටම ලැබුණේ ඩොලර් මිලියන 250ක පමණ මුදලක් කියලයි වාර්තා වන්නේ. වර්ෂ 2020 මාර්තුවලදීත් අපි රන් සංචිත විකුණා දමා තිබෙනවා. බරපතල මූල්‍ය අර්බුදයක් වර්ෂ 2020 තිබුණේ නැහැ. 2020 වන විට රන් මෙට්‍රික් ටොන් 12ක් තිබුණා. ඉන් මෙට්‍රික් ටොන් 6ක් විකුණා දමා ඇති බව තමයි වාර්තා වන්නේ. ඇත්තටම රටක සංචිත විශේෂයෙන් රන් සංචිත අඩුවීම තව තවත් කබලින් ලිපට වැටීමක්. අපේ රටට විදේශ රැකියා ප්‍රේෂණ ලෙස ඩොලර් මිලියන 600ක් විතර ලැබුණා. දැන් එයත් ඩොලර් මිලියන 300කට පහත වැටිලා. ඇත්තටම විදේශගත රැකියා වලින් ලැබෙන ප්‍රේෂණ ප්‍රමාණය වන ඩොලර් මිලියන 600 පවත්වගෙන ගියොත් ඉන්ධන ඖෂධ හා අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනය කරගන්නට පුළුවන්. නමුත් රජය ඩොලරයට අමතරව රුපියල් 10ක් දෙනවා කියලත් කිව්වා. ඉන් අමුතු උද්‍යෝගයක් ඇති වුණේ නැහැ. ඇත්තටම බ්ලැක් මාකට් එකේ ඩොලර් එකකට මීට වඩා ලැබෙනවා. ඒ නිසා රජය මුලින්ම කළ යුත්තේ ඩොලර් අර්බුදයෙන් ගොඩේම සඳහා වඩාත් ආකර්ෂණීය පැකේජයක් හඳුන්වා දීමයි. විදේශගත ශ්‍රමිකින්ගේ ඩොලර් ප්‍රේෂණය කරගත හැකි නව ක්‍රම සොයා බැලිය යුතුව තිබෙනවා. නැත්නම් ඩොලර් අර්බුදය කියන මහමෝදේ අපේ රට ගිලෙන්න පුළුවන්. අපි ණය වහා ප්‍රතිව්‍යුහගත කරන ක්‍රමයකටද යා යුතුව තිබෙනවා. එසේම රුසියා යුක්‍රේන ගැටුම මැද අපේ තේ ඇතුළු සමහර අපනයන වෙනුවෙන් අලුත් වෙළඳ පොළවල්ද සොයා යා යුතුව තිබෙනවා. ඩොලර් අර්බුදයේ විසඳ ගන්න අවංක කඩිනම් නිවැරදි උත්සාහයක් ගත්තේ නැත්නම් ඉදිරි මාස දෙක මීටත් වඩා භයානක විය හැකි බවයි මධ්‍යස්ථ විචාරක මතය. මෙරට විශාලතම සිමෙන්ති කර්මාන්ත ශාලාවේ නිෂ්පාදන කටයුතු අද ආරම්භ කෙරුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ සහ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ යන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් උත්සව භූමියට පැමිණි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉදිකිරීමට යෝජිත නව වාණි කර්මාන්ත ශාලාව සඳහාද මුල්ගල් තබනු ලැබුවා. අක්කර 250ක භූමියක ඉදිවන නව වාණි කර්මාන්ත ශාලාව සඳහා ආයෝජනය කර ඇති මුදල ඇමරිකානු ඩොලර් මිලියන 400ක්. ඉන් අනතුරුව නව සිමෙන්ති කර්මාන්ත ශාලාව විවෘත කරමින් සමරු ඵලකය නිරාවරණය කළ ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා කර්මාන්ත ශාලා පරිසරය තුළ නිරීක්ෂණයකද නිරත වුණා. 2020 වසරේ මාර්තු මාස ඉදිකිරීම ආරම්භ කළ කර්මාන්ත ශාලාව සඳහා සිදු කෙරුණු ආයෝජනය ඇමරිකානු ඩොලර් මිලියන 100ක්.
අක්කර 63ක භූමි භාගයක අති නවීන පහසුකම් වලින් සමන්විතව මේ ඉදිකර තිබෙනවා. දකුණු ආසියානු කලාපයේ විශාලතම සිමෙන්ති නිෂ්පාදන ආයතන කිහිපය අතරටද ලංවා සංස්ථා සිමෙන්ට් කෝපරේෂන් ලිමිටඩ් ආයතනය මෙලෙස එක්වනවා. ජාත්‍යන්තර ප්‍රවණතා අනුව ශ්‍රමය වෙනුවට තාක්ෂණය භාවිතා කරගනිමින් භාණ්ඩ හැසිරවීමේ නවීන තාක්ෂණ ක්‍රමවේදයන් රැසක් මේ තුල අඩංගුයි. ලංවා සංස්ථා සිමෙන්ති කර්මාන්ත ශාලාව සාමාන්‍ය පොට්ලන්ඩ්, පොට්ලන්ඩ් කොම්පයිට් සහ බ්ලෙන්ඩඩ් හයිඩ්‍රොලික් ඇතුළු සිමෙන්ති වර්ග සියල්ල නිෂ්පාදනයටද සැලසුම් කර තිබෙනවා. කර්මාන්ත ශාලාවේ නිෂ්පාදන කටයුතු ආරම්භ කිරීමද සිදුවුණේ ජනාධිපතිවරයාගේ සුරතින්. මෙම අවස්ථාවට රජ අමාත්‍යවරුන්, රාජ්‍ය අමාත්‍යවරුන් ඇතුළු නිලධාරීන් රැසක් ද එක්ව සිටියා. 2015 හම්බන්තොට වරාය ඉදිකල් අපි ආරම්භ කරා නැව්වලට ඉන්ධන සපයන, තෙල් සපයන. අපි ඒක ආරම්භ කරලා විශාල ප්‍රමාණයකට දිනපතා තෙල් දෙන්න කටයුතු කරා. අවාසනාවට 2015 ජනවාරි 8 වෙනිදා පස්සේ සතියක් කියන ඒ වරායට තෙල් ගන්න අපු නැව් සියල්ලම නතර කළා. ඉන් පස්සේ එතන නැව් ආගෙන අපට ලැබෙන දිවිච්ච විදේශ විනිමය ලැබුණ අබලාපොරොත්තු වෙච්ච දේ සිතුනේ නැහැ. අවුරුදු පහක් මේ වරාය සම්පූර්ණයෙන්ම ඉදිරි පියවර සලසුම් ආකාරයෙන් කරන්න පුළුවන් වෙන්නේ. ඒ සඳහා තමයි ඒ රජය මේ වරාය චීන සමාගමකට 99 අවුරුද්දකට පදු දෙන්න තීරණය කළේ. තද වෙනකම් අවුරුදු 3-4ක් ගෙවිලා තියෙන කිසිම දෙයක් සිදු වෙලා නැහැ. රජයේ නිලධාරීන් විවිධ වගකීම් දරන අයත් මේ රටේ යහපත වෙනුවෙන් වැඩ කරන්න ඉතා අදිෂ්ඨාන කරගන්නවා නම් මේ රට දිනවන්න අපට අපහසුතාවයක් නැහැ. පාස්කු ප්‍රහාරයේ විඳිතීන්ට සාධාරණ ඉටු කිරීමට මැදිහත් වන ලෙස කොළඹ අගරදගුරු කාඩිනල් මැල්කම් රංජිත් හිමිපාණන් එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමිසමෙන් ඉල්ලා තිබෙනවා. ඒ විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් 2019 වසරේ අප්‍රේල් 21 පාස්කු ඉරුදින ශ්‍රී ලංකාවේ සිදු වූ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරවලින් දරු දැරියන් 82 දෙනෙකු සහ රටවල් 14කට අයත් විදේශිකයින් 47 දෙනෙකු ඇතුළුව 269 දෙනෙකුගේ ජීවිත අහිමි වුණා. 500 දෙනෙකුට වඩා වැඩි පිරිසක් තුවාල ලැබුවා. මෙම සමූල ඝාතනය පිළිබඳව මුලින්ම ඇති වූ හැඟීම වුණේ ඒ හුදෙක් ඉස්ලාමීය අන්තවාදීන් පිරිසකගේ ක්‍රියාවක් කියලා. කොහොමුණත් ඉන් අනතුරුව සිදු වූ විමර්ශන වලින් පෙනී ගියේ මෙම සමූල ඝාතනය මහා දේශපාලන කුමන්ත්‍රණයක කොටසක් කියලා. අපිත් සත්‍ය සොයන සිවිල් සංවිධානත් දිගින් දිගටම ඉල්ලීම් කළා විඳිතීන්ට යුක්තිය ඉටු කරන්න කියලා. එය ඉටු කරන්න ශ්‍රී ලංකා රාජ්‍ය සමත් වෙලා නැහැ. ප්‍රහාරයේ පිටුපස ඇති සත්‍ය හෙළිදරව් කිරීම සහ වග කිව යුත්තන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම වෙනුවට යුක්තිය ඉල්ලා හඬ නගන්නන්ට හිරිහැර කිරීමේ සහ බිය ගැන්වීමේ උත්සාහයන් දකින්න ලැබෙනවා. එහි ප්‍රතිඵලයක් විදිහට බිහිසුණු අපරාධයේ සිදුවී වසර 3කට ආසන්න කාලයක් ගත වී ඇතත් පාස්කු ඉරුදින ඇත්තටම සිදුවුණේ කුමක්ද යන්න පිළිබඳව අපි තවමත් අඳුරේ ඉන්නේ. මෙය අගතියටපත් විඳිතීන්ගේ මූලික අයිතිවාසිකම් බරපතල ලෙස උල්ලංඝනය වූ අවස්ථාවක්. ඒ නිසා අපි එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයෙන් සහ එහි සියලුම සමාජික රටවලින් ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිනවා මෙම කවුන්සිලය මගින් පසුගිය වසරේ ආරම්භ කරන ලද සාක්ෂි රැස්කිරීම ඉදිරියට කරගෙන යාමටත් පාස්කු ඉරිදා සමූල ඝාතනයේ පිටුපස ඇති සත්‍ය සොයා ගැනීමට අපක්ෂපාතී විමර්ශනයක් පැවැත්වීම සහතික කිරීම සඳහා ක්‍රමවේදයක් සැලසුම් කිරීමටත් සහයෝගය ලබා දෙන්න කියලා. අද පෙරවරුවේ සමගි ජනබලවේගයේ ප්‍රධාන කාර්යාලයේ ඉදිරිපිට විරෝධතාවයක් පවත්වා තිබෙනවා. එහිදී බිත්තර ප්‍රහාරයක්ද එල්ල කර ඇති බවයි වාර්තා වන්නේ. මෙම විරෝධතාවයට පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ ඇතුළු පිරිසක් එක් වුණා. කෝට්ටේ පිහිටි සමගි ජනබලවේග කාර්යාලය අසලට අද පෙරවරුවේ පැමිණි පිරිසක් විරෝධතාවයක නිරත වුණා. එම විරෝධතාවයට නායකත්වය ලබා දී තිබුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතා විසින්. විවිධ සටන් පාට කියමින් විරෝධතාකරුවන් සමගි ජනබලවේග කාර්යාලයේ ඉදිරිපිට රැඳී සිටි අතර එහිදී සමගි ජනබලවේග කාර්යාලයේ පිහිටි සජිත් ප්‍රේමදාස මහතාගේ ඡායාරූපයට කිසියම් පිරිසක් විසින් බිත්තර ප්‍රහාරයක් එල්ල කරනු ලැබුවා. අපි අද සමගි ජනබලවේගයේ ප්‍රධාන කාර්යාලයට ආවා. ඒගොල්ලෝ කරපු කෙරුවාව අහන්න සජිත් ප්‍රේමදාස මහත්තයාගෙන් අපි ආනවා. ඔයා ගෙවල් කීයක් හැදුවද මේ අවුරුදු පහට කියලා. ඒ වගේම අපි හර්ෂිත සිල්වාගෙන් අහනවා ඔයාගේ ෆෝක්ස්වැගන් ෆැක්ටරිය කොහෙද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ කර්මාන්ත කීයක් හැදුවද? රස්සා කීයක් මිනිස්සුන්ට දුන්නද? අද සාමාන්‍ය ජන ජීවිතයේ වලපල්ලට දාන්න උත්සාහ කරනවා. අද රටේ අර්බුදයක් තියෙන වෙලාවේ වගකීතු විපක්ෂයක් හැසිරෙන විදිහට මේ හැසිරෙන්නේ. මේ අතර නිවේදනයක් නිකුත් කරමින් සමගි ජනබලවේගයේ මහලිකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම් මණ්ඩාර මහතා
පවසන්නේ සංවිධානාත්මක මැර පිරිසක් අද පෙරවරුවේ සමගි ජනබලවේග මූලස්ථානයට පහර දෙමින් සිදු කළ නින්දිත ක්‍රියාව රටේ ප්‍රජාතන්ත්‍රවාදයට සිදු කළ බරපතල අනතුරු ඇඟවීමක් බවයි. රටේ ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ හා සේවා සැපීමට අපොහොසත් වීම තුළ ජනතා කෝපයට ලක්ව ඇති ආණ්ඩුව ජනතාව වෙනුවෙන් පෙනී සිටින විපක්ෂයේ ප්‍රධානතම දේශපාලන පක්ෂයේ මූලස්ථානයට එල්ල කරන ලද බියගුළු ප්‍රහාරය තුළ අපේක්ෂා කරනුයේ ජනතා මතය යටපත් කිරීම නම් එය කනගාටුදායක වැරදීමක් බව ආණ්ඩුවට කියා දීමට කැමැති බවයි රංජිත් මද්දුම් මණ්ඩාර මහතා පවසන්නේ. පසුගිය දින දෙක තුළද අපට දකින්නට ලැබුණේ විරෝධතා දොරකඩටම පැමිණ ඇති බවකුයි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුණිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය ඇතුළු සමගි වනිතා බලවේගය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ නිවස ඉදිරිපිටම ගොස් විරෝධතාවයක් පවත්වනු ලැබුවා. එම විරෝධතාවේ පවත්වා පැය කිහිපයකට පසුව හිරුණිකා ප්‍රේමචන්ද්‍ර මහත්මියගේ නිවස ඉදිරිපිටම පැමිණ තවත් පිරිසක් ජනාධිපතිවරයාගේ නිවස අසල කළ විරෝධතාවයට එරෙහිව විරෝධතාවයක් පවත්වනු ලැබුවා. අද සමගි ජනබලවේග මූලස්ථානයේ දොරකඩ ඉදිරිපිටම පැමිණ ආණ්ඩු පක්ෂයේ නියෝජනය කරන මන්ත්‍රීවරයෙකු ඇතුළු පිරිසක් විරෝධතාව පවත්වනු ලැබුවා. මේ තුළින් පැහැදිලි ලෙසම පෙනී යන්නේ රට තුල පවතින විරෝධතා දොරකඩටම පැමිණ ඇති බවකුයි. සියලු ජනයාගේ හද කම්පා කරමින් ශ්‍රී දළදා මාලිගාවේ කරඬුව වැඩම කළ නැදුන්ගමුවේ රාජහස්තයා මියගොස් තිබෙනවා. මේ යන විට නැදුන්ගමුවේ රාජාගේ වයස අවුරුදු 69ක්. එවුර ඇතේකි කුඹු 16යකි ඉගතල 8කි. 1953 වසරේ ඉන්දියාවේ මයිසූර්හිදී රාජා උපත ලබා තිබුණා. ඉන්දියාවෙන් ලැබුණු පරිත්‍යාගයක් විදිහටයි නැදුන්ගමුවේ රාජා හැඳින්වෙන්නේ. නැදුන්ගමුවේ රාජා ලෙස නම් ලබන මේ අපූර්වතම හස්තියා මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ පෙරහරේ සදහතුක කරඬුව වැඩම කරවීමේ අති උතුම් වූ භාග්‍ය උදා කරගත්තා. සිය පළමු රන්දෝලි පෙරහැරට නැදුන්ගමුවේ හස්තියා එක්වන්නේ 2006 වර්ෂයේදී. මේ අපූරු හස්ති රාජයා ගම්පහ සිට මහනුවරට කිලෝමීටර 90ක් ගෙවා පයින්ම ශ්‍රී දළදා මාලිගාවට පැමිණීම විශේෂිත සිදුවීමක්. ඒ මග දෙපස ජනතාවගේ නොමද ගෞරවයට සහ ආචාරයට පාත්‍ර වෙමින් රටේ සියලු ජනතාවගේ හදවත් කම්පා කරමින් අද පෙරවරුවේ අසන්නට ලැබුණේ ජාතික සම්පතක් වූ නැදුන්ගමුවේ හස්තියා අද අලුයම මිය ගිය බවයි. මේ යන විට නැදුන්ගමුවේ රාජාට වයස අවුරුදු 69ක්. ඇත්තටම රාජා කියන්නේ පින්කාර ඇතෙක් කියන සාක්ෂි ඇස් දෙකෙන්ම දකින්න තරම් අපි පින්වන්ත වුණා. දළදා කරඬුව ගෙනියන්න එළපු පාවඩේ රැලි හැදුවේ සංසාර පුරුද්දට වෙන්න ඇති. මේ අතර අද පස්වරුවේ මහා සංඝරත්නය විසින් නැදුන්ගමුවේ හස්ති රාජයාට පාංශ කූලය ලබා දීම සිදු කරනු ලැබුවා. ධම්මං සරණං ගච්ඡති අතිගරු ගාථා සජ්ජහානි කරන සේක්වා. මේ අතර නැදුන්ගමුවේ රාජා හස්තියා ජාතික වස්තුවක් ලෙස නම් කරන්නේයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. බුද්ධ ශාසන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල ගුණවර්ධන මහතාට මෙලෙස ජනාධිපතිවරයා අද දින උපදෙස් ලබා දෙමින් ප්‍රකාශ කර තිබුණේ අනාගත පරපුරට දැක ගැනීම සඳහා නැදුන්ගමුවේ හස්ති රාජයාගේ සිරුර සංරක්ෂණය කරන ලෙසටයි. නිරතුරු දළදා සමිඳුන්ගේ ආශිර්වාදය ආරක්ෂාව ලැබ යෙහෙන් වැජබුණු නැදුන්ගමුවේ හස්ති රාජයාණනි, කලපින් මහිමෙන් ඔබගේ සසර ගමන සුගතියටම පැමිණෙත්වා. කරන මතුදා මමද කන්තක අසු වෙලා. එත් සමගින් සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන්. යළිත් හමුවෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.